ගවේෂණ මායාව විනිවිද යථාර්ථයට ජෙසු පිහිටයි. දෙවන් වහන්සේගේ ආශිර්වාදය තුළ අද දිනේදීත් අපි සූදානම් ආත්මික කරුණක් පිළිබඳව යථාර්ථය සොයා යන්නට, මායාව විනිවිද යථාර්ථය දකින්නට ගවේෂණයි මේ ආරම්භන්නේ. ගවේෂණ වැඩසටහන තුළින් අපි නිරන්තරයෙන් ආත්මික කරුණු පිළිබඳව යථාර්ථවාදීව සත්‍යතාවය සොයා යනවා. ඉතින් ඒ පිළිබඳ සත්‍යතාවයක් සොයන්නට අදත් විශේෂ කරුණක් අපි තෝරාගෙන තිබෙනවා. සක්‍රමේන්තු. ඔබ ජීවිතයේ සක්‍රමේන්තු ලබා තිබෙනවා. ඔබ ඇතැම් විට තවත් සක්‍රමේන්තු ලබන්නට සූදානමින් ඇති. හැබැයි මේ සක්‍රමේන්තු අපි ලබා ගත්තත් මේ සක්‍රමේන්තු ජීවිතය තුළ අපි ආත්මිකව ජීවත් වෙනවද? මේ පිළිබඳව අපි සොයා බලා අවබෝධයෙන් යුතුව සලකා බැලීම අනිවාර්යෙන්ම සිදු කළ යුතුයි. ඒ සඳහා මෙහෙයවීමක් අත්වලක් තමයි මේ ගවේෂණ තුළින් අද අප ඔබට සපයන්නට සූදානම් වෙන්නේ. ඒ සඳහා අපිත් එක්ක අද දිනේදී සම්බන්ධ වෙනවා දේවධර්මයේ පිළිබඳ ආචාර්ය ගරු හරිහරන් රාජප්‍රිය පියතුමා. ජෙසුපීටයි පියතුමනි, විශේෂයෙන්ම හරිහරන් පියතුමා පිළිබඳව කතා කරෝතින් සක්‍රමේන්තු පිළිබඳ විශේෂ අධ්‍යයනයක් උන්වහන්සේ කරලා තිබෙනවා. ඉතින් මේ පිළිබඳව කතා කරන්න සුදුසුම පියතුමෙක් තමයි අපි අද තෝරාගෙන තිබෙන්නේ. ඒ වගේම සක්‍රමේන්තු ලබන්නේ බොහෝ වෙලාවට ගිහි ජීවිතය තුළ පියතුමන්ලා වගේම දෙවන් වහන්සේට සමීප වන්නට. එතකොට ගිහි පාර්ශවයේ නියෝජනයක් අපි අනිවාර්යෙන්ම සිදු කළ යුතුයි මෙතනදී ඒ පිළිබඳව සාකච්ඡා කරන්නට. ඒ සඳහා සාකච්ඡා කිරීම සඳහා අද ගිහි නියෝජනය කුමක්ද? ඒ නියෝජනය තමයි වබුරුප වහිනිය සභාපති මිලන්ද සිල්වා මහතා. ජෙසුපීටයි හිතවතුනි, ප්‍රේක්ෂක බැතිමතුනි, අපි අද සක්‍රමේන්තු පිළිබඳ නිවැරදි අවබෝධයක් නිවැරදි දිශානතියකින් ලබා ගනිමු. මුලින්ම සක්‍රමේන්තුවක් කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව අපි සලකා බැලුවොත් පියතුමනි, අපි හරියට මේ සක්‍රමේන්තුව කියන දේ නිර්වචනය කරගමු. සක්‍රමේන්තු බොහෝ විට ලබා තිබෙනවා. නමුත් අපි නිවැරදි නිර්වචනයකට ගියෝදින් අපිට මේ සඳහා හොඳ එළියක් වේවි, හරි අවබෝධයක් ලබා ගැනීම සඳහා. සක්‍රමේන්තුවක් කියලා කියන්නේ මොකක්ද? ඔබ සමට ජේසු බිහිටයි. හොඳ ප්‍රශ්නයක්, ලස්සන ප්‍රශ්නයක්, මම හිතන්නේ කාලීන ප්‍රශ්නයක්. ඒකට හේතුව තමයි මේ අපි හැම කෙනෙක්ම ෆාද කෙනෙක් වෙන්න පුළුවන්, බිෂප් කෙනෙක්, පෝප් කෙනෙක්, ගිහියෙක් වෙන්න පුළුවන්. හැම කෙනෙක්ම තමන්ගේ කිතුණු ජීවිතය තුළ ඇතුල් වෙන එක තැනක් තමයි සක්‍රමේන්තුව කියන්නේ. එතකොට මේ සක්‍රමේන්තුව කියන්නේ මොනවද? ලොකු ප්‍රශ්නයක්. දෙවියන් වහන්සේ, මම මේ දේ කියන්නේ ලූමෙන් ජෙන්සියුම් කියලා නම්බර් 2 සභා ඉගැන්වීම් තියෙන තැනකින්ම මම උත්සාහ කරන මානුෂික පැත්තේ මේ දේ කියන්නට. මේ ගැන මට උත්තර දෙන්න පුළුවන් විවිධ ආකාරයෙන් ස්කොලාස්ටික්. නමුත් මානුෂික පැත්තෙන් කියනවා දෙවියන් වහන්සේ මේ ලෝකෙල් මවලා ලස්සනයි මනරම් කියලා දැකලා ටෝමෙඔඩ් කියලා කියලා උන්වහන්සේට සැඟවිච්ච ප්ලෑන් එකක් තියෙනවා. අපි කියනවා උන්වහන්සේට යම්කිසි සැලස්මක් තියෙනවා මේ ලෝකෙට. ඒකේ පළවෙනි දේ තමයි උන්වහන්සේගේ ජීවිතේ මේ ලෝකෙට, අපි ඉංග්‍රීසි වලින් කියනවා කමියුනිකේට්, සංනිවේදනය කරන්නට මේ ලෝකෙට කියලා දෙන්නට. හේතුව මනුෂ්‍යා ඉන්න තැනින් මනුෂ්‍යා ඔසවන්නට. ඒතර මේ තැන් දෙක හම්බෙන ස්ථානය තමයි දෙවියන් වහන්සේගේ ආශාව, උන්වහන්සේගේ කැමැත්ත තුලින් උන්වහන්සේගේ සැලැස්ම මනුෂ්‍යාට දීම සහ මනුෂ්‍යාව ඉන්න තැනක උසස් කරලා ගන්න. ඒ තැන් දෙක හමු වෙන තැන තමයි අපි කියන්නේ සක්‍රමේන්තුව කියලා. ඒකට අපි ග්‍රීක් මේ ලැටින් වලින් කියන ජෙස්ටිස් වෙර්බිස්කුවේ කියලා දෙයක් පාවිච්චි කරනවා. ඒකට අපි ඉස්සරහට බලමු. දෙවියන් වහන්සේ කාවද පාවිච්චි කරේ, මොනවාද පාවිච්චි කරේ කියන දෙකට එමු. අපි නිර්වචනය කරොත් එම මනුෂ්‍ය උසස් විය යුතුයි, දෙවියන් වහන්සේ පාලට එන්න ඕනි. ඒ දෙක හමු වෙන තැන තමයි මම කියන්නේ මානුෂික මට්ටමින් සක්‍රමේන්තුව කියන, නැත්තම් ප්‍රසාද නිදාන කියලා. දැන් මේ සක්‍රමේන්තු ලැබීම සිද්ධ කරන්නේ බොහෝ වෙලාවට දෙපාර්ශ්වයේ ගිහි සහ පැවිදි පූජක කියන සියල්ලම මේ සක්‍රමේන්තු ලබනවා. නමුත් ඇත්තටම පූජකතුමන්ලා වේවා පැවිදිතුමන්ලා වේවා මේ සක්‍රමේන්තු පිළිබඳ හොඳ අවබෝධයක් උන්ට තිබෙනවා ඔවුන්ගේ ක්‍රමවේදය තුළම. නමුත් මේ ගිහියන් පිළිබඳව සලකා බැලියොත්ින් මේ ගිහියන් පිළිබඳව අවබෝධය තව පුළුල් වෙන්න ඕනේ කියලයි අපි දකින්නේ. දැන් මිලන්ද සිල්වා මහත්මයන්නේ දැන් ගිහියෙක් ලෙස ඔබතුමන්ට හොඳට කියන්නට පුළුවන් කාරණාවක් තමයි මේ සක්‍රමේන්තුක වටිනාකම ගිහියෙකුට කොයි ආකාරයෙන්ද වැදගත් වෙන්නේ කියන එක අපි චුට්ටක් මෙතනදී කතා කරලා යමු.
ඔව් ඉස්සරු පීතුමිනි ඔබ වහන්සේ කියපු එකට එකතු කරන්නට තව යමක් මා කිව්වොත් දැන් ආදම් සහ ඒව දෙවියන් වහන්සේක කමියුනිකේට් කළා නිතරම සංවාද කළා ඔවුන් ජීවත් වුණේ වරප්‍රසාද ජීවිතයක දෙවියන් වහන්සේ සියල්ල මනහර කියලා දැක්කා ඒ දැකපු දෙවියන් වහන්සේ ආදම් සහ ඒවෙක නිරන්තර වුණා උන්වහන්සේ මැව්වෙත් උන්වහන්සේගේ සමාන ගමටනේ දැන් මගේ අත්දැකීම මා නිවැරදි කරන්න මං දැන් මේ දෙවියන් වහන්සේගේ මේ සැලැස්ම තුළ ආදම්ට සහ ඒවට සහ මිනිස් සංගතියට දුන්න උන්වහන්සේගේ සම්බන්ධතාවය ඒ පරිපූර්ණ සම්බන්ධතාවය ආදම් සහ ඒවගේ වෙච්ච දුර්වලකම් තුළ නැතුව ගියා. එතකොට ජීවන වෘක්ෂය මේවා මුර කරන්නට ගත්ත දේවදූතයෝ කෙරෙබ්වරු එතකොට අර වහන්සේ කියපු දෙවියන් වහන්සේගේ අභිරහස්මය සැලැස්ම උන්වහන්සේ මුලින්ම නිරාවරණය කරනවන්නේ අර සර්පයට කියනවනේ තගේ හිස පොඩි කරනවා කියලා විළුම්බ ස්ත්‍රියගේ විළුඹ එතනදී පොඩ්ඩක් විතරක් මං දකින්නේ නිරාවරණය කරනවා. දැන් පරණ ගිවිසුමේ අපිට මේ සක්‍රමේන්තු ගැන දැනගන්න තියෙනවද කියන එක මට චුට්ටක් දැනගන්නට ඕනේ. කොහෙද මේක සැඟවිලා තියෙන්නේ මේ සක්‍රමේන්තු ජීවිතය? මේක අලුත් ගිවිසුමේ අපි දන්නවා ජේසුස් වහන්සේ තමයි සක්‍රමේන්තු ස්ථාපනය කළේ. උන්වහන්සේ ආවේ අර නැති වෙච්ච සම්බන්ධතාවය පරිපූර්ණ කරන්නට. ඒ පරිපූර්ණත්වයට උන්වහන්සේ ඇවිල්ලා දෙවනි ඒව විදිහට මරිය මෞතුමිය දෙවනි ඒව ජේසුස් වහන්සේ දෙවනි ආදම් විදිහට ඇවිල්ලා මේක කළා. මට ඔබ වහන්සේගෙන් පොඩක් දැනගන්නට අවශ්‍යයි ජනතාව වෙනුවෙන් චුට්ටක් කතා කරන්න. මොකද ඔබ වහන්සේ සක්‍රමේන්තු ගැනම වසර 10ක් විතර ඉගෙන ගත්ත කෙනෙක්නේ. හරිද? මම ගිහියෙක් විදිහට දන්න දෙයට වඩා ගැඹුරු දෙයක් තියෙනවා. මොකද දෙවන් වහන්සේ මේ මම දකින්නේ මේ සක්‍රමේන්තු විකාශනය වීමක්. උන්වහන්සේගේ සැලැස්මේ පුරාණ ගිවිසුමේ තිබිච්ච නැති සක්‍රමේන්තු අපිට තියෙනවා විවිධ විදිහට. ඒක ගිහියන් විසින් අපිට සක්‍රමේන්තු 7ක් විදිහට දානය කරලා තියෙනවා. නමුත් මං කැමති ඉසුරු මේකට යන්න කලින් චුට්ටක් ඒ සක්‍රමේන්තු ජීවිතය අපිට මිනිසුන්ට තිබුණාද? මොකද්ද දෙවියන් වහන්සේ කලේ කියලා මොහොතක් අපි කතා කරමු. ඒකත් හොඳ ප්‍රශ්නයක්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් දේව ධර්මයේ පිළිගන්න දෙයක් තමයි මතයක් මතයකට වැඩි එක තමයි යථාර්ථය. ජේසුස් වහන්සේ තමයි දෙවියන් වහන්සේගේ නිශ්චිත එළිදරව්ව. He is the definite revelation. එතකොට එතනින් තමයි අපි හැම දෙයක්ම පටන් ගන්න. ඒතර එතනින් අපි පිටිපස්සට ගියාට පස්සේ මේ අපි කතා කරමු දැන් කිමුක කිතුණු සභාවේ දැනට සක්‍රමේන්තු 7ක් තියෙනවා. ඒ කියන්නේ සාන්ත අගොස්තින් මුනින්ද්‍රයාගේ කාලේ සක්‍රමේන්තු 300 ගණක් තිබ්බා කියලා කියනවා. නමුත් කවුන්සිල් ඔෆ් ට්‍රෙන්ට් 1560 ගණන්වල අපි සක්‍රමේන්තු 7යි කියලා ගත්තර මේ සක්‍රමේන්තු 7ම මිනිස්යාගේ ජීවිතේට හැම තැනම අපේ රත්සිංහ නැත්තං හිටපු සුදොත්තම් පියතුමා ගත්තොත් එම බෙන්ඩික්ට් ද 16th 16 වෙනි බෙන්ඩික්ට් පාප් වහන්සේ ගත්තොත් එම උන්වහන්සේගේ විශ්ලේෂණය තමයි සක්‍රමේන්තුවක් කියන්නේ ජීවිත හැම විටම අපි ලබා ගත යුතු දෙයක්. හරිද? උපතේ ඉඳන්ම මරණය දක්වාම ජීවිතේ සෑම පියතුමනි සමාවෙන්න අර ලිවිවරුන් උපත් කරලා පූජකවරු උපත් කළා පුරාණ ගිවිසුමේදී. මගේ අත්දැකීම තුළ මම මේ කියන්නේ මම දන්න දේ මම නිවැරදි කරන්න ඔබ වහන්සේ. එතකොට ඒ පූජකවරය කියන එක දැන් ක්‍රිස්තුස් වහන්සේ ඇති කරපු සක්‍රමේන්තුවක්. ඒක අර ලිවිවරුන්ගෙන් වෙච්ච විකාශය වීමක් නේද? ඒකයි මම කියන්නේ. එතකොට ජේසුස් වහන්සේ නිශ්චිත එළිදරව්ව නිසා ජේසුස් වහන්සේ කරපු දේවල ඒකේ උන්වහන්සේගේ උච්චතම තැනට ගෙනිච්ච. නමුත් පැරණි ගිවිසුමේ හැම සක්‍රමේන්තුවක්ම අඩංගු වෙලා තියෙනවා. ඒක තමයි අපි කියන්නේ revelation is very progressive. ඒ කියන්නේ අපි එළිදරව්ව පැරණි ගිවිසුමේ දැක්කේ යම් ක්‍රමානුකූලව වර්ධනය වුණා. එතකොට විවාහය ගත්තත් අපි විවාහය තමයි පැරණිම සක්‍රමේන්තු කියලා අපිට කියන්න පුළුවන්. primordial sacrament. ඒකට තමයි එතකොට ජේසුස් දෙවියන් වහන්සේ ලෝකෙම අවලා ගැහැණිය සයිෂා is an isha අදමා කියලා ඉස්සල මවලා ඊට පස්සේ අදමා මහපොළොවෙන් ගත්තා ඉෂ් ඇන් ඉෂ්ෂා ගැහැණිසා පිරිමිය මවලා කියනවා මේක තමයි ප්‍රොටෝටයිප් ගැහැණිසා. එතකොට එතන විවාහය තිබ්බා.
ඊට පස්සේ පෞකමාවක් තිබ්බා. ඊට පස්සේ බෞතිස්ම ස්නාපනයක් තිබ්බා. එතකොට යම්කිසි විදියක හැම සක්‍රමේන්තුවක්ම අපි බලනවා විකා තිබ්බා. නමුත් ජේසුස් වහන්සේ ඇවිල්ලා කියනවා කෙනෙක් දෙවියන් වහන්සේට කොහොම තමන් ඔසව ගන්නෙ? එතකොට දැන් අපි කියන දිව්‍ය සප්‍රසාද වහන්සේ ගත්තොත් එන්නත දිව්‍ය පූජාව කියොත් එමේ යුකරිස්තියා කිය ගත්තොත් එම ඔබතුමා කියපු කතන්දර පැරණි ගිවිසෙන් යම් තාක් දුරට ලේවිවරුන්ගේ පත්වීමක් එක්ක ඒගොල්ලන් ජෙරුසලෙම් නැත්තම් ආක් ඔෆ් ද කවනන්ට් ඒ තැන් වලට ගිහිල්ලා ඒගොල්ලන් යම් තාක් යම් කිසි විදිහක පූජාව ලොප්පු කරා. නමුත් ඒ හැම ක්‍රියාවක්ම නිශ්චිත ලෙස මේ විදිහට තමයි වෙන්න ඕනේ කියලා ජේසුස් වහන්සේක අපි කියනවා නිකන් පොලිෂ් කරලා ගත්තා සක්‍රමේන්තුවක්. හරි, එතකොට අපි කිව්ව පැරණි ගිවිසුමේ උන්වහන්සේ ජේසුස් වහන්සේම ලස්සන්ට කියනවා දැන් අපි මේ යාග පූජා කරන එක නෙමෙයි දිව්‍ය පූජාව කියන්නේ. පාද හොදලා තමන් ඒ කියන්නේ තමන්ගේ ශරීරය දීලා තමන්ගේ රුධිරය දීලා ඒ කඩා කෑම ඒ බීම තුල තමයි මෙන්න පූජා වීමක් තියෙන අර පූජක කියනත් එතනින් පූජා වීමක් තියෙනවා කියන දෙයට එන්නේ. ඒතර හැම ඔබතුමා අහපු ප්‍රශ්නෙට උත්තරේ තමයි හැම සක්‍රමේන්තුවක්ම අපි දැන් දකින පැරණි ගිවිසුම ඕන තරම් අපි ඕන පිටුවක අපිට දැනගන්න දැක ගන්න පුළුවන් මේ ජේසුස් දෙවියන් වහන්සේගේ මැවීම තුල සක්‍රමේන්තු තියෙනවා. ඔව්. දැන් ඉස්සුරු මගෙන් අහපු ප්‍රශ්නෙට මට අවශ්‍ය වුණේ වහන්සේ එක එක ගැන මේ ප්‍රේක්ෂක සදහවත් අයට මෙනෙහි කරවන්නට මේ සක්‍රමේන්තු ගැන අලුත් දෙයක් නෙමෙයි. මේක ක්‍රිස්තුස් වහන්සේ තමයි නවත ස්ථාපනය කළේ. නමුත් දෙවියන් වහන්සේගේ මේ දීම නවත් තිබුණා. දැන් ගිහියන් විදිහට පියතුමනි අපි දැකලා තියෙන දෙයක් තමයි විවාහ සක්‍රමේන්තු ගැන අපි ඉගෙනගෙන තියෙන අනිත් දේවල් පියතුමන්ලා ඉන්නවා ඒවා දෙන්න, අපි ඉන්නවා ඒවා ලබා ගන්නවා විතර නෙමෙයි අපි ඉන්නවා ඒවා උත්සව ශ්‍රීවියෙන් සමරන්න. දැන් මේ ගිහි අය අතර අවාසනාවකට මේ සක්‍රමේන්තු කියන එක යම්කිසි සම්ප්‍රදායක් බවට පත් වෙලා යම්කිසි දැන් අපි දන්නවා මේ අපි අපි බෞද්ධිස්ම ස්නාපනය දෙන්න යනකොට පළවෙනි සක්‍රමේන්තු දෙන්න යනකොට මේක ඩිසයිඩ් කරන්න ගොඩක් දේවල් තියෙනවා. සල්ලි තියෙනවද, කාලේ තියෙනවද, නෑදැයින්ට එන්න පුළුවන්ද, යාළුවන්ට එන්න පුළුවන්ද, මේ ගොඩාක් කරලා අර ඉපදිච්ච දරුවා පුළුවන් තරයික්මන්ට ඒ ළරුවා ඉපදිච්ච ගමන්ම කිරි ටික දෙනවා. ඒ ළමයා ඉපදිච්ච ගමන්ම ඉන්ජෙක්ෂන්ස් ටික ගහ ගන්නවා, ඕනේ කරන එන්නත් ටික දෙනවා, අනිත් වැඩ ඔක්කොම කරනවා. ඉස්සර දවස් 7න් දවස් 8න් බෞද්ධිස්ම ස්නාපනය දුන්නා අපි. දැන් බාහිර හේතු ගොඩාක් එකතු කරගෙන මේ ගිහියාගෙන් සක්‍රමේන්තු ගැන එක දුරස් වෙලා තියෙනවා. දැන් වැඩිහිටි බෞද්ධිස්මනේ අනිත් සභාවල් කරන්නේ අපේ පුරාණ ගිවිසුමේ කලාවගේ පුරාණ ගිවිසුමේ මුල් ක්‍රිස්තියානි සමයන් මුල් ක්‍රිස්තියානි ජනතාව ඉපදිච්ච ගමන්ම ළමයි ක්‍රිස්තියානි කියලා ඉන්නේ නැහැ. ඔවුන් ක්‍රිස්තියානි කියලා යම්කිසි වයසකට පැමිණියාට පස්සේ පිළිගත්තට පස්සේ. හැබැයි සුදු වචනේ තියෙනවනේ කෙනෙක් ක්‍රිස්තුස් වහන්සේ පිළිගත්තම මුළු පවුලම උන්වහන්සේට අයිති වුණා කියලා. හරි, දැන් අපි කුඩා දරුවන්ව බෞද්ධිස්ම කරනවා. මම එක උදාහරණයක් වෙයි. මම දකින මේ ගිහියන් තුළ මේ සක්‍රමේන්තුවේ ගැඹුර අපෙන් ගිලිහිලා තියෙනවා. ඔබ වහන්සේට මොකද හිතන්නේ පූජා ප්‍රසාදිත මේ වත් පිළිවෙත් වලට වඩා එහා ගිය ගැඹුරක් අත්දකින්නට ගිහන් පෙළඹෙන්නේ නැහැ ෆාදර්? මොකක්ද ඒකට හේතුව? ඒක හරි. ඒකට එක හේතුව මම දකින්නේ දැන් අපි කියමුකෝ අපේ ජීවිතය අපි උසස් කරගන්නට ඕනේ. ඒ කියන්නේ මනුෂ්‍යයාගේ ජීවිතේ මනුෂ්‍ය අපි කියන ක්වලිටි ලයිෆ් නේ. ඒ කියන්නේ ඒකේ ප්‍රමිතියක් තියෙන්න එපා ජීවිතේ. අපි ඉපදෙද්දී උදාහරණයක් කිව්වොත් අපිට මොලේ තියෙන්නේ 20යි 120යි. එතකොට දැන් මේ දවස්වල මම ඇවිල්ලා මේ බ්‍රේන් එක සම්බන්ධ පොඩක් ස්ටඩි කරගෙන යනවා. ඒකේ තියෙනවා අපේ ලිම්බික් සිස්ටම් එක කියලා. ලිම්බික් පද්ධතිය. ඒතකොට මේ පද්ධතියේ නිතරම අපිට නිෂ්පාදනය වෙන්නේ ඍණාත්මක දේවල් එනවා, ඒ වගේම ධනාත්මක දේවල් තියෙනවා. ඒනට බොහෝ දුරට අපිට දෙන්නේ වෛරය, ක්‍රෝධය, පලිගැනීම නේ, එකට එක කිරීම. දැන් මේවා ඇවිල්ලා මිනිස්සයාට අපි සාමාන්‍යයෙන් පිටස්තර යථාර්ථයක් දැක්කට පස්සේ අපි ඇතුළාන් තියෙන දේ. එතකොට
ජේසුස් දෙවියන් වහන්සේ මෙන්න මෙතනයි කියන්නේ මිනිස්යාට අවශ්‍යයි සක්‍රමේතු ජීවිතයක්. හේතුව මිනිස්යා මෙතන හිටියොත් එහෙම මිනිස්යාට මිනිසෙක් වෙන්නට බෑ. අනේ නිසාමයි ජේසුස් වහන්සේ කියන්නේ නේ නියම මිනිස්යා කියලා බර් එනාෂ් නැත්නම් බෙන් අදාම් කියලා උන්වහන්සේව හඳුන්වා දීදී ජේසුස් වහන්සේ කියන්නේ ඔහු තමයි නියම මිනිස්යා කියලා. ජේසුස් වහන්සේටත් අර අපි කියනවා නේ ලිම්බික් පද්ධතියේ වෛරයක් කියන දේ ඇති වුණත් ඒක ප්‍රකාශ කරන්න හේතුව අර කියන ෆ්‍රන්ටල් කෝටෙක්ස් එකෙන් කියනවා ඕකේ මෙතන පුතා ඔයා ප්‍රොසෙස් කරන්නට ඕනේ මේක මැනේජ් කරන්නට ඕනේ කියන දේ එනවා. ඒතකොට සක්‍රමේන්තුයෙන් වෙන්නේ අර දේවල් මනුස්සයාට මතු වුණත් මොනවාද වෙන්නේ ඊට පස්සේ ප්‍රොසෙස් වෙලා මැනේජ් වෙලා කියනවා මේ දේ කරන්නට පා කියලා. ඒතකොට මේ සක්‍රමේන්තු ගත්තොත් අපි බෞතිස්ම ස්ථාපනයත් ප්‍රසාද ස්ථාපනය ආරම්භ බැලුවොත් මොනවාද වෙන්නේ බප්තිස්තා කියන වචනේ බප්තිස්තා කියන වචනේ තේරුම තමයි you immerse තුල්ටම ඔබලා ගන්නවා. ඔබලා මොනවද කරන්නේ මරණීය අත්දැකීම දෙනවා. ඒ කියන්නේ අපි මේ භෞතික biological life අපි මැරිලා ඉවරයි. අපි උපත ලබන්නේ අර eternal life to the can zoe ionius කියලා ලස්සන වචනයක් පාවිච්චි වෙනවා ජුවාම් තුමා. ඒ කියන්නේ to the life of the eternal. ඒ කියන්නේ නැති වෙන ජීවිතයකට සදාකාලික තියෙන ජීවිත අපි අතුල් වෙන්නේ භෞතික සාමර්ථ්‍ය වල. ඒතකොට ඒ කියන්නේ මනුස්සය උසස් වෙනවා. ඒතකොට ඒ දේ මොනවාද? ඇයි මේ ඇයි අපි සාමාන්‍ය ළඟා වෙන්නේ නැත්තේ? මෙතන තියෙන අවබෝධය. එතකොට එතන අවබෝධය නැතිකම නිසා කවුරු හරි මේ ලස්සන මං කියන අපිට මාකට් කරන්න ලෝකයේ අතේ තියෙන හොඳම අපිට තියෙන හොඳම මැණික් ගල තියෙන්නේ. කිතුණු සභාවට නැත්තම් කිතුණුවන්ට ජේසුස් වහන්සේ තුලින් අපිට තියෙන ලස්සන අතේ මැණික් ගලක්. අපිට තියෙන ප්‍රශ්නේක මාකට් කරගන්න දන්නේ නැහැ. මාකට් කරගන්න ඒක ඇත්තට යථාර්ථය කියලා දුන්නොත් එම මිනිස්සු අර කේක් වලට පොර කනවා වගේ හොයාගෙන ගිහලා ගනි. අරන් මොනවද කියන්නේ ඊට පස්සේ පුහුණු කරගන්න ඕනේ නිකම් මේක ලබා ගත්තා කියලා. there's a grace always son st thomas aquinas කියන්නේ සාන්ත aquinas තුමා කියන්නේ ඕක තමයි. ඔබ ලබා ගන්න පුළුවන්. නමුත් ex opera operato ඒකේ the operational part ඔබ ක්‍රමානුකූල ලබා ගත යුතුයි. ඒ නිසා මේ ප්‍රශ්නෙට කාරණා දෙකක් තියෙනවා. මම කියන්නේ අනවබෝධය කියලා පළවෙනි කතාව. දෙවෙනි එක the church also ඔබතුමා කියපු කතාව failing to catechize. ඒ නිසා දැන් ඉන්න පාප් වහන්සේ කියන්නේ church is a missionary church. අපිට ගොඩක් ඒ නිසා තමයි 2013 evangeli gaudium කියන අපි මිෂන් එකේ අපි ධර්ම දූතන් විය යුතු මේ යථාර්ථය කියලා හැම කෙනෙක්ටම කියන්නට ඕනේ කියන මතේ ඉන්නේ. ඒතකොට ප්‍රසාද නිදාන සම්බන්ධව කිතුරු සභාවට වගකීමක් තියෙනවා ඒ දේ to educate හැම කෙනෙක්ම. ඇත්තට අපි දැන් ලංකාව සභාව ලංකාව ආරම්භ බැලුවොත් එම කැටගිසම් ධර්ම දාණය මොනවාද අපිට තියෙන ධර්ම දාන එකම අවස්ථාවේ තියෙන්නේ මුළු පාසලට සම්බන්ධ ධර්ම දානයක් තියෙනවා උගන්වනවා අපි කැටගිසම් ස්කූල් පොත සිලබස් එක කරනවා එතනින් ඉවරයි. එතකොට adult catechism baptized which can ප්‍රසාද ස්නාපණ ලැබුව අයට catechism නෑ. එතකොට අපි අරන් බැලුවොත් එම අභිවෘද්ධාලේපේ ලබා ගැනීමට තියෙන catechism විවාහය සම්බන්ධව තියෙන catechism මොනවා තියෙන ධර්ම දානේ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් විශේෂයෙන්ම අපි කරනවා මැරේ බඳින්න කලින් ප්‍රීකේන අපි කියනවානේ classes දෙකක් තුනක් ගන්න උපරිම මම හිතන්නේ හොඳ දෙක හතර පහක් ගන්න කට්ටියකුත් ඉන්නවා. ඒක පියතුමෙනි දැන් ඒක මහා බරක් වෙලා වගේ මිනිස්සු. ඔව්. විවාහ වෙන්න යන අයට මේක මහා හිසරදයක් වෙලා වගේ තමයි මිනිස්සු හිතාගෙන ඉන්නේ. ඒ නිසා හුඟ දිනක් අහන එක තමයි මේ යන්නම ඕනේද මේකට කියලා. අර ඒක අවබෝධය මිනිසුන්ට නැති වෙලා ගිහිල්ලා තියෙනවා. ලෝකේ වාණිජන කරන්නේ මේකට යනවානේ. එතකොට තමයි අපිට දැනගන්න පුළුවන් මේ කැටකයිසින් තුලින් තමයි කියන්නේ ධර්ම දාණය තුලින් තමයි අපිට දැනගන්න පුළුවන්. හරි ජේසුස් වහන්සේ මේ ලෝකේ අපි ඔක්කොම ඉපදෙනවා. අපි හැමෝටම එක විදිහක ජීවිතයක් තියෙනවා. නමුත් කිතුණුවන්ට වෙන විදිහක ජීවිතයක් තියෙනවා. Because හේතුව ජේසුස් වහන්සේ අපිට යෝජනා කරන වෙන විදිහේ ජීවිතයක්. ඒ වෙන විදිහේ ජීවිතයට ඇතුල් වෙන්නට ඕන නම් අපි කියනවා මේ ලෝකේ කියන්නේ වංශාවෙන් ජීවත් වීම සාමාන්‍යයි. හොරකම් කරලා ජීවත් වීම සාමාන්‍යයි. හරිද? බ්‍රණ්ඩු වෙවි මැරකම් දාගෙන ජීවත් වෙන එක සාමාන්‍යයි. ඒතකොට ජේසුස් වහන්සේ කියනවා නෑ. එතකොට non violence. එතකොට ඔය අහිංසාවාදීව ජීවත් වෙන්න ඕනේ කියන එක එන ප්‍රොපෝසල් එකක්. මතේතුමාගේ සුවිශේෂ පස්වෙනි පරිච්ඡේදය කියවලා බැලුවොත් එම කන්දොඩ දේශනාවෙන් සනිකරම කියන්නේ මේක තමයි. දිලින්දුන් භාග්‍යවන්තයෝ කියලා. එතකොට මේ ලෝකේ අපි ජීවත් වෙලා එක විදියට ජීවත් වෙන එක හැමෝටම අයිති වුණාට ඒකේ ස්වභාවයෙන්ම එනවා එක. නමුත් වෙන විදියට ජීවත් වීම
ඔන්න බයිබලෙ. ඒකට තමයි ඔන්න සක්‍රමේන්තු ඕනේ. සක්‍රමේන්තු ලබා ගත යුතු. ඒ වගේම සක්‍රමේන්තු පිළිබඳ අවබෝධය, ධර්ම දාණය ලැබිය යුතුයි. නැත්නම් මම භෞතික ස්ථාපනය ලැබලා මට සාමාන්‍ය දකින්නම් මට කවුරු තඳුරන්නේ නැති විදිහට යන්න පුළුවන් පාරේ. ගුඩ් මෝර්නින් කියන්නේ නැතුව, ගුඩ් ඊවනිං කියපුවට හරිය යන්න පුළුවන්. ජේසුස් පිළ ගන්නවා. නමුත් ලැබපු කෙනා අවබෝධයෙන් ඉන්නේ හරිය. මට අවශ්‍යයි මනුෂ්‍යකම. එහෙනම් ඒ නිසා මම දකින කෙනෙක් එක්ක සම්බන්ධතාවය හදා ගන්නවා. හැම කෙනෙක්ම ලෝකේ කරන්නේ අරක. කිතුනෙක් වෙන විදිහට හැසිරෙනවා. දැන් ෆාදර්, දැන් බොහෝ වෙලාවට සක්‍රමෙන්තු ලැබන කාල පරිච්ඡේදයන් තිබෙනවානේ ෆාදර් ඉස්සෙල්ලා කිව්වා වගේ. දැන් මෙන්න මේ කාලෙදි මේ සක්‍රමෙන්තු, මේ කාලෙදි මේක. දැන් උදාහරණයක් විදිහට ප්‍රසාද ස්ථාපනය උපතේදී ලැබනවා. ඊන අනතුරුව පපුච්චාරණය ලබා ගන්නවා දිවස ප්‍රසාදයට පෙර අතු. ඊට පස්සේ දිවස ප්‍රසාදය. දිවස ප්‍රසාදයෙන් පසු අබුර්ධ්‍යාලේපය. අබුර්ධ්‍යාලේපයෙන් පස්සේ පූජාත්වරය හෝ ආශිර්වාදකාර බන්ධනය. දැන් මෙහෙම කාල පරිච්ඡේදයන් වල තිබුණත් හැබැයි ප්‍රසාද ස්ථාපනය ගත්තොතින් බොහෝ වෙලාවට අපිට අමතක වෙනව නේද අපේ ජීවිතේදී අපි ප්‍රසාද ස්ථාපනය ලැබපු කෙනෙක් කියලා. අපි ඒ සක්‍රමේන්තුව ලබා ගත්තත්, සංකේතාත්මකව හෝ ලබා ගත්තත්, එය අපේ ජීවන ප්‍රායෝගිකත්වයක් බවට පත් කරගන්නේ නැහැ නේද? මෙහෙමයි ඉස්සරු. දැන් අපි ප්‍රසාද ස්නාපනය ලැබුවම අපිට මොකක්ද ලැබෙන්නේ? අපිට ලැබෙන්නේ දේව දරුකම. එතකොට මම දේව දරුවෙක් කියලා මට හැම මොහොතෙම හිතෙන්න ගත්තොත් අපේ මේ සමාජයේ තියෙන ප්‍රශ්න ගොඩකට පියතුමනි පිළිතුරු තියෙනවා. හැබැයි අපිට වෙලා තියෙන්නේ අපිට අමතක වෙන්නේ මේක තමයි. අපි ප්‍රසාද ස්නාපනය ලැබීම යම් කිසි දවසක සිද්ධ වුණා. අපි හිතන්නේ එතනින් එක ඉවරයි කියලා. නමුත් ඒක ජීවිතයක්නේ, සක්‍රමීන්තු ජීවිතයක්නේ. දැන් එතනදී අපිට ආරාධනා කරන්නේ අද ඉඳලා ඔබ දෙවියන් වහන්සේ තුල කැප වෙච්ච කෙනෙක්, ඒ උන්වහන්සේට කැප වෙලා ජීවත් වෙන්න ඕනේ. දැන් එහෙම හිතන්නට අපි පුරුදු පුහුණු කරලත් නැහැ. කාර්වත් දුස් කියලා වැඩකුත් නැහැ. අපිත් ඒක තුල නැහැ. දැන් මම ජීවිතේ ගත්තොත් ගොඩක් වෙලාවට ස්වාමීන් වහන්සේ අඳුනගත්තේ මම අවුරුදු 30දී. එතකන් මම ජීවත් වුණේ යම් කිසි වෙනම තලයක. ওই සක්‍රමේන්තු ඔක්කොම ලැබුවා. ආශිර්වාදකාර බන්ධනයත් ලැබුවා. හැබැයි ඒක තුල ජීවත් වුණේ නැහැ කියන එකෙන් අදහස් කරන්නේ දැන් ඒක තුල මම ජීවත් වුණා නම් මට දවස ගානේ හිතෙන්න ඕනේ කේන්ති යනකොට, හොරකමක් කරන්න හිතෙනකොට, බොරුවක් කියන්න හිතෙනකොට මම දේව දරුවෙක්. මොකද සක්‍රමේන්තු ජීවිතයට එකතු වෙන්න ඕනේ මම. හැබැයි අපි මොකද්ද කියන්නේ? අපි මිනිස්සු. පවුකරන එක සාමාන්‍ය දෙයක්. අරයත් කරනවා, මෙයත් කරනවා, අනිත් එක්කෙනත් කරනවා. අපිට පුළුවන් ද මේ ලෝකේ හදන්න? අපි හොයාගත්තොත් අපි කනවා. හරි, දැන් අපි හොයාගත්තොත් අපි කනවා කියන දැනම දිව්‍යන් වහන්සේ ප්‍රතික්ෂේප කරලානේ. පළවෙනි පණතම අයින් කරලානේ. මොකද අපිවම එතනදී දැන් අපි ගම්මුපාද මේ අපි සක්‍රමේන්තු ගැන වහන්සේ විශාරදයක වහන්සේ ගැන කතා කරන්නේ. මම මේ ගිහියන් වශයෙන් ගත්තොත් දිව්‍ය පූජාවේදී දිව්‍ය සප්සාද වහන්සේ කියන්නේ ජීවමාන ක්‍රිස්තුස් වහන්සේ කියලා අපි දන්නවා. උන්වහන්සේගේ ශරීරය අපි ලබා ගන්න පල්ලිය අපි කොහොමද යන්නේ තන්ට? ලබාගත් උන්වහන්සේක අපි කොහොමද ආපහු ඇවිල්ලා දන ගහන්නේ? මම දැකලා තියෙනවා පල්ලිවල පොර කනවා, තල්ලු කරනවා, ඉස්සරහට යනවා. හරිද? අත් දෙක වැඳගෙන ආපහු එන්නේ නැහැ. මොකද තමුන්ට ඒක දැනෙන්නේ නැහැ. දැන් එහෙම දැනিলা දැන් මේ දිව්‍ය සප්සාද වහන්සේ ජේසුව උන්වහන්සේ ශාරීරික අනුභව කරලා දැන් අපි ගෙදර යනවානේ. පල්ලියෙන් එළියට ආපු ගමන් අපි මොකද කරන්නේ? අපි ගෙදර ගියම අපිට අමතක වෙනවා. ඒතකොට මේ සක්‍රමීන්තුව කියන එක අපි නිකන් පොඩි ඉවෙන්ට් එකක් වගේ වෙලා. ඒක නිකන් ඔබ්ලිගේෂන් එකක්. ඒක අපේ ණය යුක්තියක්. අපි ඊට පල්ලි යන්න ඕනේ. අපි සබ්සාද ලබන්න ඕනේ. සබ්සාද ලැබුවා. එතනින් ඒක ඉවරයි. ඉතින් මම මගේ අත්දැකීමත් එක්ක මම මේ කතා කරන්නේ, අනිත් අයට කතා කරනව නෙමෙයි. මට තිබුණේ සක්‍රමේන්තු ජීවිතයක් නෙමෙයි. හැබැයි අතීතේ සක්‍රමේන්තු ඔක්කොම ලබා ගත්තා. හරිද? සක්‍රමේන්තු ගැන කතා දෙන්නත් පුළුවන්. හැබැයි ජීවත් වුණේ සක්‍රමේන්තු තුල නෙමෙයි. ඉතින් මේක තමයි මං හිතන්නේ අපිට තියෙන
අභියෝගය වර්බම් රූපවාහිනියේ තියෙන අභියෝගය. ඒ නිසායි අපි මේ මේ විදිහට ඔබ වහන්සේත් එක්ක සාකච්ඡා කරන්නේ. සප්ක්‍රමේන්තු ජීවිතයට ඇතුල් වෙනවා කියන්නේ ජේසු අපි එක්ක ජීවත් වෙනවා. ජේසු අපි තුල ඉන්නවා. ජේසු අපි එක්ක නම් සුදු වචනේ කියනවා අපි කුමකටද බය වෙන්න ඕනේ කියලා. කෑමත් බීවත් වෙන දෙයක් කළත් දේව ගෞරවය සඳහා කරන්න කියනවා. එතකොට මේක කරන්නට නම් මේ විදිහට ජීවත් වෙන්න නම් මේ අපිට දීලා තියෙන සක්‍රමේන්තු දීලා තියෙන්නේ අපේ ඒ යහ ජීවිතේටනේ. ඒකයි. දෙවියන් වහන්සේක තියෙන සම්බන්ධතාවයේ දිගටම ගෙනියන්නනේ. එතකොට ඒ නිසා දැන් අපේ රීකන්සලේෂන් එහෙම නැත්නම් පාපුච්චාරණය ගැන හිතුවොත් අපේ පශ්චත්තාප වීම මීටට ගැඹුරු වෙන්න ඕනේ. ඊට වඩා ගැඹුරු වුණා නම් ඒ සක්‍රමේන්තු අපි ලැබපුවම අපි වෙනස් වෙනවා. මොකද සුදු වචනේ කියනවා when you join to Christ you are a new being. Behold the old has passed the new. ඔබ ස්වාමින් වහන්සේට සම්බන්ධ වුණාම ඔබ නව මැවිල්ලක් වන්නේ. පැරණි දේ පහ වෙන්නේ අලුත් දේ ඇති වෙන්නේ. ඒතකොට සක්‍රමේන්තුවත් තුළ අපි දෙවියන් වහන්සේට සම්බන්ධ වෙන හින්දා අපි එතනදී වෙනස් වෙන්න ඕනේ. හැබැයි අද සබ්සාද ලැබන අපි හෙටත් එහෙමම තමයි. අද අපේ විවාහය සක්‍රමේන්තුව ලැබුවට හෙටත් අපේ ජීවිත රටාව එහෙමම තමයි. විවාහ වුණත් අනිකඩ වගේ. ඔව් මෙන්න මේක මං කියන එක වහන්සේ මාව නිවැරදි කරන්න. පාද ඇත්තම දෙම සර් කියන එකත් එක්ක මේ සක්‍රමේන්තු ජීවිතය කියන දේ වත්පිළිවෙතකින් එහාට ගිය යාක්ෂාවත් එක්ක බද්ධ වෙලා තියෙන උන දෙයක් නේද පාද? ඔව් මම එතනට එන්න කලින් මේ සක්‍රමේන්තුවේ තියෙන ස්ට්‍රක්චර් එකක්. ඒක ඇත්තට ඒක අවබෝධ කරගත්තොත් එහම අපිට තවත් ලේසි මේ දේ ජීවත් වෙන්න ලංකාවගේ සමාජයක. එතකොට පළවෙනි සක්‍රමේන්තු තුන අපි කියන්නේ බෞතිස්ම ස්නාපනය, නැත්නම් ප්‍රසාද ස්නාපනය, අභිවෘද්ධිය ලේපේ. ඊට පස්සේ තමයි තියෙන්නේ අපි කියනවා සප්‍රසාද වහන්සේ ලැබුණ නැත්නම් දිව්‍ය පූජාව. ඒක තමයි නියම ස්ට්‍රක්චර් එක. දැට්ස් අ ආකිටෙක්චර් මේක කියව ගන්න පුළුවන්. මොනවාද සක්‍රමෙන්තුම් කරිතාතිස් කියලා ලිව්වා පෝප් බෙන්ඩිත 16 2012. නමුත් මේක ලූමෙන් ජෙන්සියුම් ඩොකියුමන්ට්ස් වල තියෙනවා. මේක තමයි ස්ට්‍රක්චර් එක. එතකොට මේ සක්‍රමෙන්තු තුනට අපි කියන්නේ අනුරූපී ක්‍රිස්තු අනුරූපී වීමේ සක්‍රමෙන්තුව. එතකොට හැම සක්‍රමෙන්තු වලින්ම අපිට වෙන දේ තමයි අපි ජේසුස් වහන්සේගේ ඒ ස්වරූපයට අපිව වෙනස් කරගන්නවා. ඒ වගේම උන්වහන්සේගේ සිතුවිල්ලට අපි එනවා. එහෙමනම් අපි එහෙම ඉද්දි දැන් මම කියනවා අපි දැන් බොරුව වංචාව කියන දේ කිමුකෝ ලොකු දේවල්නේ. නැවතත් පියතුමනි සදහැවතුන් වෙනුවෙන් ආයි කියන්නේ මේ තුන හරියට පැහැදිලි කරලා දෙන්න. ප්‍රසාද ස්නාපනය. ඒ කියන්නේ ප්‍රසාද ස්නාපනය තමයි අපි ඉස්සල්ම ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතේට මම ලෑස්ති වෙන්නම් කියලා අපි ලබා ගන්න සක්‍රමේන්තුව. ඊට පස්සේ ඒක අපි කන්ෆර්ම් වෙනවා. ඒ කියන්නේ හරි මම දැනගත්ත දැන් අපි දැන් අභිවෘද්ධිය. ඒතකොට ලොකු වෙලා මම කියනවා දැන් දෙමාපියන් ඇවිල්ලා මං වෙනුවෙන් මගේ දරුවාට ඒගොල්ල මං වෙනුවෙන් කැමැත්ත දීලා මාව ක්‍රිස්තියානි කරනවා කියමුකෝ. අපි සාමාන්‍ය වචනයක් ගමුකෝ තේරෙන භාෂාවකින්. ඊට පස්සේ වැඩිහිටි පොඩි වැඩිහිටියෙක් වුණාට පස්සේ තම කැමැත්තෙන් කියනවා හරි I'm confirmed මම කැමති මේ ජීවිතේ ජීවත් වෙන්න. ඊට පස්සේ තමයි තියෙන්නේ සාමාන්‍ය ස්ට්‍රක්චර් එක අපි ලබා ගන්න ඕනේ එකට වාඩි වෙලා කණ්ඩි ඉගෙන ගන්න එක. මේක සක්‍රමෙන්තු වල අපි අන්න හරි අපි මනුෂ්‍ය මට්ටම් බැලුවොත් එහෙම අපිට අවශ්‍ය ජීවිතේ තුනක් අපි නාන්නට ඕනි. අපිව පිරිසිදු කර ගන්නට ඕනි මනුෂ්‍ය කෙදර. අපිව සුවඳවත් කරන්නට ඕනි. දැන් මෙතනට එද්දි සාමාන්‍ය අපි පර්ෆියුම් නැත්නම් පවුඩරයක් දා ගන්නවා. ඉස්සර කාලේ පවුඩර් නම් දැන් පර්ෆියුම්. පස්සේ අපි කන්නට ඕනි පෝෂණය ගන්න. ඒතර මේ මුල් අපි කොච්චර මේ සක්‍රමෙන්තු අපි ඈත් කර ගන්න හොඳ නැහැ මනුෂ්‍ය ජීවිතේ. අපි ළඟම තියා ගන්නට ඕනි. අපි මේම හිතන්න පටන් ගත්ත නිසා ළඟ තියෙන හේතුව මනුෂ්‍ය හැමදාම නාලා තමන්ව පිරිසිදු කරන බැප්ටිසම්. ඊට පස්සේ තමන් සුවඳවත් කරන්න. නැත්තම් මම ගඳ මනුස්සෙක් නම් දුර්ගන්ධ එනවා නම් කවුරුත් මට ළඟාවෙන්නේ නැහැ. මට සමාජයේ ජීවත් වෙන්න බෑ. එතකොට ක්‍රිස්මා තෛලයෙන් ආලේපෙද්දී මම සුවඳවත් පුද්ගලෙක් වෙනවා. ඊට පස්සේ තුන්වෙනි තමන් මම පෝෂණය විය යුතුයි කුඩා දරුවෙක්. එතකොට මම කන්නුට. එතකොට මේ තුනෙන්ම මට වෙන්නේ මේ සක්‍රමෙන් තුනෙන් මට වෙන්නේ මම ජේසු අල්ත්‍රුස් ක්‍රිස්තුස් තවස් ක්‍රිස්තුස් වාන්ස් ක්‍රිස්තුවරයෙක් වෙනවා. ක්‍රිස්තු සමානකම ලබනවා. අන්න හරි අනුරූපී වෙනවා. උන්වහන්සේගේ රූපයට මාව අනුගත කරගන්නවා. දැන් අපි මිනිස්සු ඇවිල්ලා මේ පරිසරයට අනුගත වෙනවා වගේ මා කිතුණුවෙක් ඇවිල්ලා ජේසුස් වහන්සේගේ රූපයට අනුරූපී කර ගන්නවා. මෙතන තමයි සක්‍රමෙන් තුනෙන් වෙන්නේ. එතකොට උදාහරණයක් මම ගත්තොත් එහෙම
සාමාන්‍ය කිතුනුවෙක් ඩ්‍රයිව් කරද්දි උනත් කෙනෙක් දැනගන්න මේ කිතුනුවෙක් කියලා. ගහගෙන මරාගෙන වගේ අපිට යන්නට බැටරි වගේ. ඒතකොට ඩ්‍රයිව් කරද්දි උනත් හොන් ගාද අපි තේරුම් ගන්නට ඕනේ අනේ මේ දේවදරුකම. අන්න හරි දේවදරුකම. ඒතකොට ඉස්සර කාලේ සාමාන්‍යයෙන් කියනවා මේ බස් එකේ දරුවෙක් නැගිටලා සීට් එක දුන්නාට පස්සේ කුරුසියක් දාලා නැ මොකුත් දාලා නැ අහන ඔබ කිතුනුවෙක්ද? ඔබ කතෝලිකද කියලා අහනවා. දැන් බොහෝදුරට එහෙම අහන්න ගන්නෑ හේතුව ඒතකොට දරුකම මම දන්නවා අඩේ වැටි හිටියේ දැක්කම නැත්තම් ගැබිනින් මවික් කවුරු මන් දැක්කම මම මොනවද කරනා මම ඊට දෙනවා. ඒතකොට කොහෙන් දෙන්නේ? ආ ජේසුස් වහන්සේ එහෙමයි කරේ. ජේසුස් වහන්සේගේ ජීවිතේ අපි දකිනවා අන්නය ගැන තියෙන සංවේදී භාවය සෙන්සිටිව්. දැන් අපි පාපු වහන්සේලා කියන කතාවක් තමයි ෆ්‍රැන්සිස් පාපු වහන්සේ කියන we are living in a ඒ කියන්නේ it's a globalization of indifference. අපි වෙන අසංවේදීභාවයේ ගෝලීකරණ එක අපි ජීවත් වෙන්නේ. එතකොට කිතුණුවෙක් වෙලා අපි ජීවත් වෙනවා අපි අසංවේදී. ඒතකොට භෞතික ප්‍රශ්නාපනේ හරි අපි confirmation අපි කියන්නේ අභිවෘද්ධි ආලේපය නැත්තම් අපි යුකරිස්ට් කියන එක මේ සක්‍රමයෙන් තුනෙන් මා මොනවාද කරන්නේ? මාව ක්‍රමානුකූලව මා වෙනස් කරනවා අර ඔබතුමා කිව්වාගේ කිතුණු දරුවෙක් වෙන්නට the adopted child of Jesus Christ. At the same time ක්‍රිස්තුස් වහන්සේ වගේ වැඩි يعني වැඩි වීරපත්ච පුද්ගලෙක් වෙලා සමාජයට සේවයක් කරන්නට ඊට පස්සේ තමයි තියෙන්නේ සක්‍රමෙන් දෙකක් තියෙනවා සුවේ දානය කිරීම සක්‍රමෙන් දෙකක්. එතකොට පෞද්ගලික සුවය තියෙනවා එතන තමන්ගේ අතුලාන්තයේ සුවය කරගන්නට ඒ වගේම ලෙඩක් දුකක් ආවට පස්සේ ඒ සුවය ඊට පස්සේ තියෙන සක්‍රමෙන් දා සේවයේ සක්‍රමෙන් දෙකක්. විවාහය කියන්නේ කියන මට මම මේ කෙල්ලෙක්ට ආසයි කොල්ලෙක්ට ආසයි රොමැන්ටික් කියලා මම මඳිනවා නෙවෙයි මේ සක්‍රමෙන් තුනේ මම කරන්නේ මේ ලෝකෙට සේවයක්. තවත් මේ ජේසුස් වහන්සේ ගැන කතා කරන්නට පුළුවන් සාක්ෂි දරන්නට පුළුවන් සේවය කරන්නට පුළුවන් අපි කියන මේ කරන කොයිනෝනියා දියකොනියා ඒ මාර්තීරියා ඒ කියන්නේ සාමූහික ජීවත් වෙන්න පුළුවන් ඒ වගේම සේවය කරන්නට පුළුවන් ඒ වගේම සාක්ෂි දරන්න පුළුවන් තවත් සමාජයක් හදන්නට මගේ දායකත්වය දෙනවා මේ ලෝකෙ කිතුනන් වශයෙන් විවාහය තුළ. ඒ වගේම පූජකත්ව කියන්නේ අපි කියන නිලදූරයන් ලබා ගත්තට පස්සේ මම කිතුනු සංගේ නැත්තම් මනුෂ්‍ය සංගේට ජීවත් වෙන මම මෙහෙවනවා. ඒතර සක්‍රමේන්තු හත තුළ ඇත්තට අපි අවබෝධ කරගත්තොත් එහෙම ලස්සන දෙයක් තියෙන්නේ. මේ ලස්සන දේ අපිට ක්‍රියාත්මක කරන්න පුළුවන් නම් මම කියන it's like hot cake. ඕන කෙනෙක් ගිහිල්ලා පොර කාගෙන ගිහිල්ලා ඒ දේවල් අරන් ඒ පිළිබඳව තියෙන ඥානය ඒ පිළිබඳව තියෙන කැටගිසම් ධර්මදානය ලබාගෙන ජීවත් වෙන්න උත්සාහ කරයි. දැන් සමහරට අපි කතා කරද්දි මේ දේවල් කියලා දුන්නාට පස්සේ මිනිස්සු ඇත්තට උත්සාහ කරනවා. ඇතුව නෙවෙයි. මේක පැහැදිලි කරාට පස්සේ කියනවා අනේ ෆාදර් අපි මේ දේවල් දැන හිටියේ නෑනේ. ඔව්. අපිට මේ දේවල් ලැබුණේ නෑනේ. ඒ කියන්නේ අහන් කිව්වට පස්සේ කියනවා හරි මාත් සංවේදී පුද්ගලෙක් වෙන්න මා ජේසුස් වහන්සේ වගේ ජීවත් වෙන්න උත්සාහ ගන්නම් කියලා අයුක්ති ඉදිරිය වෙන්න පුළුවන් අසාධාරණ ඉදිරිය වෙන්න පුළුවන්. එතකොට ජේසුස් වහන්සේගේ කියන්නේ අපිට අවශ්‍යයි දෙවියන් වහන්සේ තේරුම් ගන්න God of Jesus. ජේසුස් වහන්සේ එළිදරව් කරපු දෙවියන් වහන්සේ දැනගත්තට පස්සේ අපිට පුළුවන් ඒ විදියට අපිව අනුරූපී කරගෙන ජීවත් වෙන්න. ඔව් ෆාදර්. දැන් අපි තව පැත්තකට ගියෝතින් දැන් සක්‍රමේන්තු අපි දානය කරන ක්‍රමවේදයක් තිබෙනවා ශුද්ධ සභාව විසින් මේ දානය කිරීමේ ක්‍රමවේදයක් තිබෙනවා මම මේ කතා කරන්නේ වත්පිළිවෙත ගැන දැන් ශුද්ධ සභාව විසින් නියම කරලා තියෙනවා මෙන්න මේ වයසේදී මේ මේ අය සක්‍රමේන්තුව දානය කරන්න ඕනේ මේ සක්‍රමේන්තුව දානය කරන්නේ මෙන්න මේ විදිහට එතකොට මේකයි ක්‍රමවේදය කියලා මේ නියමිත ක්‍රමවේදයක් තිබෙනවානේ මේ නියමිත ක්‍රමවේදයක් ශුද්ධ සභාව විසින් පනවලා තින්නේ ඇයි එතකොට සමහරක් වෙලාවට බොහෝ වෙලාවට ගිහියන් විසින් කරන කාරණාවක් තමයි ඇයි එහෙම කියන්නේ ඇයි අනේ එහෙම වෙන්නේ කොහොමද අපිට මෙහෙමත් තිබ්බොත් හොඳයි නේද කියලා බොහෝ වෙලාවට තර්ක කරන්න උත්සාහ කරනවා මේ තර්ක කිරීම සිද්ධ වෙන්නේ අර කිව්වා වගේ අනාවබෝධය තුළ තමයි මේකට අපිට ප්‍රවේශයක් ලබා දුන්න තින් ඔබ දෙබල විසින්ම ඇයි මේ ශුද්ධ ස්වභාව විසින් යම්කිසි ක්‍රමවේදයක් ඔස්සේ දාණය කිරීම සිද්ධ කරන්නේ සහ එහි අර්ථය මොකක්ද කියන එක පිළිබඳව අපි සාකච්ඡා කරමු මෙහෙමයි පියතුමා පිළිතුරු දෙයි නමුත් මගේ පැත්තෙන් ගත්තොත් මේ සක්‍රමේන්තුවක් කිව්වම සක්‍රමේන්තුවක ඇතුළාන්ත වගේම බාහිර ලක්ෂණයකුත් තියෙනවා. අපි මිනිස්සුනේ අපි මිනිස්සු අපි මිනිස්යන්ට මේක දැනෙන්නට ඕනේ. ඒතකොට දැන් අපි දුන් සුද්ධාත්ම කන්ෆර්මේෂන් එක එහෙම නැත්නම් අභිවෘද්ධි ආලේපය කියන්නේ සුද්ධාත්ම ආලේපණි. දැන් සුද්ධාත්ම ආලේපණය මුල් ක්‍රිස්තියානි වරුන්ට එහෙම නැත්නම් එදා අපොස්තුලුන්ට ලැබිච්ච වෙලාවේ
ඔවුන්ට දැනුනා එක හොඳටම දැනුනා. එතකොට දැන් රදුගුරු හිම්පාණන් ඇවිල්ලා අර ෆෝස් එකක් පෙන්වන්න පොඩ්ඩක් අමුලට තට්ටු කරලා ඊළඟට සුද්ධෝ ආලේප කරලා ඒක බාහිර ලකුණ. ඒ බාහිර ලකුණ එකම ගැඹුරු අධ්‍යාත්මික සුදාත්ම අත්දැකීමකට යනවා. හරිද? දැන් අපිට මේ ගිහියන් වශයෙන් වෙලා තියෙන්නේ අපි අර කලින් කිව්වා වගේ වාණිජකරණය සහ ලෝකයත් එක්ක අපි ජීවත් වෙන්නේ අපි මේ සක්‍රමේන්තු වැඩි හරියක අපි යොමු වෙන්නේ බාහිර පැත්ත ගැන. ඒ බාහිර පැත්ත ගැන අපි යොමු වෙද්දී මිනිස්සු දැන් ඉස්සර නූඩ්ල්ස් කාපු මිනිස්සු දැන් ඉන්ස්ටන්ට් නූඩ්ල්ස් කන්නේ. ඒකත් දැන් අර කෝප්පෙම දාලත් එනවා වතුර ටික විතරක් දාන්න ඕනේ ඉස්සර උණු වතුර දාලා ටක් ගාලා ගන්න පුළුවන්. දැන් මේ ඔක්කොම ක්වික් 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 හැම එකම ඉක්මන් ක්ෂණික ලෝකයක් වෙලා තියෙනවා. මොකද ඉස්සර ලියුම් වලින් කතා කළේ ඊට පස්සේ එච්සිප් දැන් ඊට වඩා දේවල් දැන් ඊට පස්සේ ලියන්න ඕනේ මොනවද කියලා චැට් ජීපීටී වගේ වලින් ගන්නවා. හරිද? ලෝකේ පරිවර්තනය වෙනවා. ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේ පියතුමනි මම දන්න ස්වාමීන් වහන්සේ මේ පරිවර්තන ලෝකයත් එක්ක මිනිසුන්ව තේරුම් ගන්න දෙවි කෙනෙක්. හැබැයි එහෙම වුණාට ෂෝට්කට් බෑ. එතකොට ගිහියෙක් වශයෙන් මම කතා කළොත් පියතුමෙක් වශයෙන් වහන්සේ කියයි මේ විදිහට කරන්න ඕන කියලා. මම කියන්නේ අපිට යම්කිසි සැලැස්මක් තියෙන්න ඕනේ, අපිට යම්කිසි මඟ පෙන්වීමක් තියෙන්න ඕනේ. එතකොට කොහොමද අපි බෞද්ධිස්මි සඳහා සූදානම් වෙන්නේ? ඒකේ කළ යුතු දේවල්, ඒකේ නොකළ යුතු දේවල් ඒවා අවශ්‍ය. අපි තුමු අපි ෆුට්බෝල් මැච් එකක් ගහන්න, අපි ක්‍රිකට් මැච් එකක් ගහන්න, අපි වෙන දෙයක් කරන්න ඒ ඕනම තැනක නීතියක් රීතියක් තියෙනවා. ඒක නීතිය රීතිය තියෙන්නේ ඒ නීතිය නෙමෙයි ක්‍රිකට් කියන්නේ. හැබැයි ඒක තියෙන්නේ හැමෝටම සාධාරණයක් වෙන්න. ඒක අනුව තමයි ඒ නීති වෙනස් වෙලා තියෙනවා. නේ? ඉස්සර තිබිච්ච දෙයක් මේ දැන්. දැන් ඒක ඊට වඩා වෙනස් වෙගෙන යනවා. හැබැයි ඒව තුලම තමයි ඒක රැකෙන්නේ. එතකොට දැන් අපි ගත්තොත් සභාව දෙන සක්‍රමේන්තුත් සභාව අපි පිළිගන්නවනේ. දෙවියන් වහන්සේගේ ආලේපනයලත් උන්වහන්සේගේ මෙහෙයුම තුලයි සභාව කියන එක යන්නේ කියලා. එතකොට ඒ සභාව වරින් වර ඒ අවශ්‍යතාවල් වල යම් යම් ගේනවා. අපි හිතමු දැන් අවුරුදු ගානකට ඉස්සෙල්ලා බෞද්ධිස්ම ස්ථාපනය දුන්න එක පියතුමා කියයි. දැන් ඉතිහාසයේ බෞද්ධිස්ම ස්ථාපනය දුන්නේ වෙනත් විදිහකට. එහෙම නැත්නම් කැටකුම්බල වහන්සේ ඒක ගැන කියන්න. දැන් කරන්නේ ඊට වඩා වෙනස් විදිහට. ඊට පස්සේ ජේසු බෞද්ධ ස්ථාපනය කරේ වතුරේ ගිලිලා. දැන් අපි වතුරේ ගිලෙන්නේ නැහැ කතෝලික වශයෙන්. හරිද? දැන් අපි වතුර වක් කරනවා. මේක වෙලා යනවා. මම දකින්නේ මේ බාහිර ලක්ෂණය සක්‍රමේන්තුවේ වටිනාකම වෙනස් කරන්නේ නැහැ. හැබැයි මේ බාහිර ලක්ෂණය අවශ්‍ය වෙලා තියෙනවා සභාව වරින් වර ඒක පැහැදිලි කරන හින්දා. සක්‍රමේන්තුවේ තියෙන ගැඹුර නැති වෙන්නේ නැහැ බාහිර ලක්ෂණය තුල. හැබැයි බාහිර ලක්ෂණය අවශ්‍යයි අපිට ඒක තුල ඒ යම් යම් දේවල් කරන්නට පියතුමනේ. දැන් එතකොට දැන් අපි ගත්තොත් එහෙම අපි නැවතත් ගත්තොත් එහෙම වත්පිළිවෙත් කියන එකේදී සමහර අපිට වත්පිළිවෙත් ඕනෙලා තියෙන්නේ අපේ නම්බුව රැක ගන්න, අපේ තත්ත්වය රැක ගන්න. ඒ නිසානේ ඒක වෙන වෙලාවක කතා කරමු. තව වෙලාවක සමහරට තව වැඩසටහනක අපි ගත්තොත් ආශිර්වාදකාර බන්ධනයේදී කෙරෙන බොහෝ දේවල්. හරිද? අපිට පූජාවේදී මතක් වෙන්නේ ඒ දේවල් ගැන විතරයි. මේ සප්සාද වහන්සේ උසවනවා, මේ වෙන දේවල් කරනවා, ඒකට එන මනමාලයයි මනමාලී දෙමව්පියෝයි ඒ අයි ගොළු විදිහට තව බොහෝ දේවල් නේ. මේක ඉතින් අවාසනාවන්ත සිද්ධවීමක්. මගේ විවාහෙදිත් මට සිද්ධ වුණේ එහෙම තමයි. හැබැයි එතකොට ඒ කාලේ මම දෙවනන්සේ තේරුම් අරගෙන හිටියේ නෑ. ඒස කාටවත් මට දොස් කියන්න බැහැ. මං අද දෙවියන් වහන්සේව තේරුම් අරගෙන නැහැ. දෙවන් වහන්සේ තේරුම් ගන්න මං හිතන්නේ මං ස්වර්ගයට ගියාම උන්වහන්සේ දිහා බල්ලගයි අනේ ස්වාමිනී මං හිතන් හිටියේ වහන්සේ කෙන දැන්නේ මට තේරෙන්නේ කියලා. ඉතින් මේක ගමනක්. අපි කාටවත් දොස් කියන්න බෑ. හැබැයි වත්පිළිවෙත් අවශ්‍යයි. ඒක පියතුමා කියන්න අර අතීතයේ කොහොමද උනේ දැන් කොහොමද වෙන්නේ. වත්පිළිවෙත් කියන්නේ අපි කියන රයිට්ස් ඇන්ඩ් රිචුවල්ස් කියලානේ.
කියන්නේ මනුස්ස පිළිවෙත්. ඔව් පිළිවෙත්. මනුස්සයාගේ ජීවිතේම කොටසක් තමයි. අපි දැන් හරියට කියන්නේ ස්ටෑන්ඩඩ් අපි දින ප්‍රමිතියක එක්ක දේවල් තියෙනවානේ. අපි අපේ දිනදා ජීවිතේ අරන් බැලුවොත් එමේ. උදේ නැගිටින වෙලාව එනා රෑ වෙනකම්ම පෞද්ගලික වත් පිළිවෙත් තියෙනවා. සමහර කට නැගිටලා දත් මදිනවාද වතුර බොනවාද වතුර බින්ද ඒ පෞද්ගලික හදාගෙන තියෙනවා. ඒතර ඇයි මේ වත් පිළිවෙත් අවශ්‍යයි? ඒක ඉතාමත් මේක ඇත්තට ඉස්සර කාලේ වැඩි ඩිවලොප් වෙලා තිබ්බේ නැහැ. නමුත් ජේසුස් වහන්සේ විශේෂයෙන්ම මේ ගැන ලොකු අවධානයක් දුන්නා කියලා දැන් අපි අධ්‍යයනය කරලා දැනගෙන තියෙනවා. කියන්නේ උදාහරණයකට ආහාරය. ජේසුස් වහන්සේ තමන්ගේ ශ්‍රාවකයන් එක්ක කාපු විදිය. ඒක ඉතාමත් වැදගත්. එතකොට කෙනෙක් අර දෙවියන් වහන්සේගේ ජීවිතයට උසස් වෙනවා. උසස් කියන්නේ උසවනවා. ඒ වගේම දෙවියන් වහන්සේ පල්ලයට එනවා. ඒක අපි සංකේතවත් කරන්න එපා. සිම්බල්. එතන අවශ්‍යයි. ඒ සංකේතවත් කරන්න මගේ පිළිවෙතක් මදි. නැත්නම් දෙවියන් වහන්සේගේ විතරක් පිළිවෙතක් මදි. රයිට්. එතකොට මෙතනට මැදිහත් වෙන පිළිවෙතක් අවශ්‍යයි. එතකොට ඒකට තමයි තියෙන හැමවත් පිළිවෙතක්ම අවශ්‍ය වෙන්නේ. දැන් ලෝකේ දැනට මම හිතන්නේ මේ ගැන උපරිමයෙන්ම අධ්‍යයනය කරලා තියෙන මගේ ප්‍රොෆෙසර් අන්ද්‍රයා ග්‍රිල්ලෝ කියලා මාර මේ ගැන ගොඩක් දේවල් කියයි. රයිට්ස් ඇන්ඩ් රිචුවල්ස් ගැන කතා කරද්දි එතකොට එයා කියන කතාවක් තමයි, එතකොට අපිට බැරි නම් සමාජයේ දැන් ඔබතුමා කියපු අභියෝගය තමයි ඉන්ස්ටන්ට් වර්ල්ඩ්, ශ්‍රණික ලෝකෙක වත් පිළිවෙත් සමරන්න තරම් අපිට වෙලාවක් නැහැ. අපි කිව්ව දිව්‍ය පූජාව කියලා. ඒ නැත්තම් තුතිපිදීමේ අපි කියන වත් පිළිවෙත සමරද්දි මිනිස්සයාට වෙලාවක් නැත්තම් අඩුම ගානේ ඉරිදවත්. එතන ඉඳලා දෙවියන් වහන්සේගේ වචෙන්ට ඇහුම්කන් දෙන්න, ඒ කියන්නේ එතන ලොකු සූදානමක් තියෙනවා. කිතුනෝ ඒකට තමයි වෙලා ලස්සන්ට 6 වෙනි පාවුලු පාප් වහන්සේ කියන්නේ Paul the 6th නේ කියන්නේ. අපේ දිව්‍ය පූජාව කියන්නේ අපේ පංච ඉන්ද්‍රයන්ටම කතා කරනවා. ඔව්. ඒකට පංච ඉන්ද්‍රයන්ට කතා කරන්න අපිට වත් පිළිවෙතක් අවශ්‍යයි. එතකොට අපි ගිහිල්ලා දකිනවා ඇස් වලින් අප කවුද මගේ සහෝදරයා කියලා. එතකොට අපි සාමාන්‍ය ඉරිද දැන් මේක විතරක් අරන් බැලුවා. ඉරිද පූජාවට ගියාම මම බලනවා කවුද මගේ අවට ඉන්නේ සහෝදර සහෝදර කවුද කියලා බලනවා නෑ. එතකොට දැන් ෆාද පටන් ගත්තට පස්සේ අපි දුම් පූජාවක් තියවනේ. යනවා මේ ඉන්සෙන්ස්. එතකොට ඒකේ සුවඳ. ඒක තමයි කිතුණු සංගේ තියෙන සුවඳ. එතකොට ඒක අපි දැනෙනවා. ඊට පස්සේ ස්පර්ශය අපි කනවා නේ, අපිට ඇහෙනවා. ඒතර මේ හැම දෙයක්ම තමයි මේ දිව්‍ය පූජාවක් ගත්තට පස්සේ මේ හැම දෙයක්ම අඩංගුයි. ඒතර අපිට කියන්නට බෑ මට මං කාවත් බලන්නේ මගේ පාඩුවේ ගියා මම ආඥා කරලා ආවා. ඒතර මේ වත් පිළිවෙතේ තියෙන ලස්සන හරයක් නැති වෙලා. සක්‍රමේන්තුවටත් ඒක එහෙමයි අදාළ වෙන්නේ. අදාළ වෙන්නේ එහෙම. ඒතකොට මම ඉස්සලම් මගේ දැන් එතන මං එකට ඒ ආහාරය වළඳන්නට මාව මගේ ඇහුම්කන් දීම තුළින් මම පෝෂණය විය යුතුයි. එතකොට දිව්‍යන් වහන්සේ තමයි එතනින් කතා කරන්නේ. පළවෙනි කීම දෙවෙනි කීම තුන. ඒකට හොඳ සූදානමක් තියෙනවා. එතනින් පස්සේ ඉවරනට පස්සේ අන්න පඳුරු පෙරහැර. එතකොට මම ඒ වෙලාවේ මං දැන් පොඩ්ඩක් අපි සල්ලි ටිකක් දාලා ෂේප් වෙනවා. නමුත් ඉස්සර කාලේ හිම නෑ. එතකොට මගේ ජීවිතේ මගේ ඒ යාඥාවෙත් ලස්සනයි. මගේ ශ්‍රමය මගේ දහඩියෙන් මං දෙවියන් වහන්සේට දෙනවා යම් කිසි දෙයක්. ඒ දීම තුල මං හඳුනා ගන්නවා මේ විශ්වයේ ස්වාමින් වහන්සේ දෙවියන් වහන්සේ. I am not the owner of the world. මම මේ ලෝකේ අයිතිකරු නෙවෙයි. මට දීලා තියෙන මේ ලෝකේ බාර අරන් පොඩ්ඩක් ආරක්ෂා කරන්න, caretaker, ආරක්ෂා කරන ජීවත් වෙන. එතකොට මං ඒ දෙවියන් වහන්සේ හඳුනා ගන්නවා ඒ තුල. එතකොට පඳුරු පෙර ඒක තමයි මනුෂ්‍යගේ ශ්‍රමය සදාහඩියෙන් ඒ දේවල් පුද කරාට පස්සේ ඒක තමයි කිතුණු සංගේ ආහාරය වෙන්නේ. ජේසුස් වහන්සේ පූපය වෙන්නටත් කලින් මම පූපය වෙලා. එතන තමයි ලස්සන මේ අහස්කම තියෙන උතනයි. ඒ කියන්නේ මම පූපය වෙලා කිතුණු සංගේ මාව බෙදා දෙද්දි අන්න ජේසුස් වහන්සේ උන්වහන්සේ පාන් වෙලා නැත්තම් පූපය වෙලා අප අතර බෙද කැඩිලා බිඳිලා එනවා. ඒතොර මෙතන ලස්සන අර්ථයක් තියෙන ගැඹුරක් තියෙනවා. ඒක තේරුම් ගන්න නැත්තම් මම කියන හරි අයියෝ මට වෙලා නැහැ. මං යනවා කෙලින්ම සප්‍රසාද වහන්සේ ලබා ගන්න විතර. නැත්තම් ලබා ගත්තට පස්සේ මං පැනලා ගියා. නැත්තම් වෙලා සමහරක් කට්ටිය يعني එන්නේ තිය අපිත් සභාවේ පැත්ත දඩු පාඩු තියනවා. දැන් පාප් වහන්සේ කියන විනාඩි 8ක් දේශනා කරන්න කියලා. අපි විනාඩි 40ක් දේශනා කරාට පස්සේ කොමල් කට්ටියට කැමති පූප ලබා ගන්න විතර දෙවියන් වහන්සේ ජිස් වහන්සේ ලබා ගන්න විතරක් නිසා ඒ වෙලාවට ලබාගෙන යනවා. ඒතකොට ඒගොල්ලෝ හිතනවා මැජිකල් දෙයක් කියලා නෑ. මෙතන සම්පූර්ණ පිළිවෙතේ ලස්සනක් තියෙනවා. එතකොට දිව්‍ය ප්‍රසාද වහන්සේ ලබා ගැනීමේ සක්‍රමෙන්තුව සම්පූර්ණ පූර්ණත්වයටපත් වෙන්නේ දිව්‍ය පූජාවත් එක්ක.
අන්න හරි. පූජාව අවසන් වෙන්නටත් ඕනේ. ඒ කියන්නේ සබ්සාද ලැබලා එළියට යන නෙමෙයි. අවසාන යාඥාවෙන් ඉන්න ඕනේ. දැන් මේකේ තේරුම් ගන්න නැත්තම් මේකේ තියෙන හැම දෙයක් මම දෙවියන් වහන්සේට වචන නැහැ හුඟන් දෙන්න. ඊට කලින් මංගිල මගේ සහෝදරය හම්බෙන්න ඕනේ. කවුද මගේ සමාව ඉල්ලන්නට ඕනේ? දැන් වත්පිළිවෙලේ තියලා ලස්සන දා මම සමාව. ඒතර මම සමාව ඉල්ලන්නේ නැහැ. දෙවියන් වහන්සේ වචන නැහැ හුඟන් දෙන්නේ නැහැ. ගිහින් එතන දෙවියන් වහන්සේ ලබා ගත්තට පස්සේ සම්පූර්ණ වෙයිද? නේ උදාහරණයක් දැන් මට කෑම කන්නට ඕනේ. ගෙදර බලමුකෝ මට කන්න කෑම කන්නට ඕනේ. ඒතකොට මං අම්මයි තාත්තා එක්ක වලිදාගෙන ඉන්නේ කතා කරන්නේ නැහැ. ඒතකොට මං අම්මා කියන දෙයට ඇහුම්කන් දෙන්නේ නැහැ. තාත්තා කියන දෙයට ඇහුම්කන් දෙන්නේ නැහැ. නමුත් කණ්ඩ විතරක් ඕනේ. ඒතකොට පවුලක් පවුලක් කියලා ඉන්න පුළුවන්ද? වත්පිළියේ මොන හරි ප්‍රශ්නයක්නේ. ඒතකොට හරි මට ඕන තරම් පවුලේ ප්‍රශ්න වෙන්නට පුළුවන්. කිතුණු සංගේ ඕන. ඒතකොට මන දැනගන්න ඕනේ සමාව ඉල්ලන්න සමාව දෙන්න. ඊට පස්සේ ඒකට ශක්තිය කොහෙන්ද එන්නේ? මේ සමාව දෙන්න සමාව ඉල්ලන්න කොහෙද ශක්තිය තියෙන්නේ? දිව්‍යන් වහන්සේගේ වචනේ. ඒක පැහැදිලි කිරීම තුළ ඊට පස්සේ තමයි මං සුදුස්සෙක් වෙන්නේ. එතන අර භෝජන සංග්‍රහයට සහභාගී වෙන්න. ඒතකොට මං පවුලක් වශයෙන් අම්මා තාත්තට හුඟන් දෙන්නේ නැත්නම් සමාව ඉල්ලන්නේ නැත්නම් කියලා කෑවට විතරක් මම මිනිස්සෙක් වෙන්නේ නැහැ. පරිපූර්ණ ජීවිතයක් නැහැ. පියතුමනේ, දැන් මගේ තරුණ කාලේ පූජාවට ගියා. මම මගේ අත්දැකීමත් එක්ක කතා කරන්නේ. සෝ පූජාවට ගියාම ඉතින් අපි කොල්ලෝ ඒ කාලේ එළිය තමයි ඉන්නේ. ඔව්. එළියේ ඉන්නවා, සමහරට කතා කරනවා. පිටිපස්සෙම ඉන්නවා. පිටිපස්සට වෙලා ඉන්නවා. ඒක නිකන් මහා ලොකු කමක් වගේ. නිකන් ඉස්සරහට යන එක නිකන් මදි කමක් වගේ තමයි මට දැනුනේ ඒ කාලේ. ඊට පස්සේ අර සබ්සාද ලබන වෙලාවට ටක් ගාලා ගිහිල්ලා ෂර්ට් එක හදාගෙන කොලර් එක හදාගෙන කොහොමද කියලා නීට් කරගෙන තමයි මම යන්නේ තන්නේ. ගියා සබ්සාද ටික ලැබුවා, මං එළියට ආවා. හැබැයි දැන් මේ ස්වාමීන් වහන්සේව තේරුම් ගත්තට පස්සේ දැන් මම පල්ලියකට ගියාම යන්න පුළුවන් පළවෙනිම බංකුවට තමයි මං යන්නේ. මොකද උන්වහන්සේට ලංම වෙලා ඉන්නට. එතකොට ඒකේ තියෙන මං එක දෙයක් තමයි ලං වෙනවට අමතරව මට අර මිනිසුන්ගේ ඔළු පේන්නේ නැහැ. මිනිසුන්ව ඩිස්ටර්බ් වෙන්නේ නැහැ. පිටිපස්සේ මොනවද වෙන්නේ කියලාවත් මට දැනෙන්නේ නැහැ. මට ජේසු එක්ක සම්බන්ධ මේ මගේ පෞද්ගලික අත්දැකීම. ඒතකොට මමත් අර තත්ත්වේ හිටපු කෙනෙක්. ඒතකොට මට කෙනෙක්ව එහෙම දැක්කම මට මගේ අතීතය මතක් වෙනවා. මට ජේසු මතක් කරලා දෙනවා. උඹේ කටයුතු තමයි මේ වගේ අයට උඹ කරපු දේවල් නොකරන්න දායක වෙන්න. එතකොට ඒකත් එක්ක එකතු කරන්න ඕනේ. දැන් මේ රියල් ප්‍රසන්ස් ඔෆ් ජීසස්. යස්. වහන්සේගේ වැඩ සිටීම ඇත්තටම අපේ සහෝදරය තුල ජේසුස් වහන්සේ ඉන්නවා. ඔයා බෞතිස්ම ස්ථාපන ලැබලා ඔයා ඒ ජීවිතේ මම. එතකොට දෙවියන් වහන්සේගේ වචනෙත් ඉන්නවා. එතකොට දිව සප්‍රසාද වහන්සේ. එතකොට මේ එක ඔක්කොම දෙවියන් වහන්සේගේ වැඩ සිටීම හැමතැනම තියෙනවා. එතකොට ඒකට මම සංවේදී විය යුතුයි. නැත්නම් මට විශ්වාසිතවත් අරක විතරයි කියලා ඒකට විතරක් දුන්නට පස්සේ මට මේ ජීවිතේ දැන් සමහර දෙන අවබෝධයේ නැතිකම නිසා තමයි ඔක වෙන්නේ. ඒතකොට එතන ජේසුස්වහන්සේ ලබා ගද්දි විතරක් අර ඔබතුමා කිව්වාගේ ෂර්ට් එක හදාගෙන කොලර් එක හදාගෙන අපි ගිහලා ජේසුස්වහන්සේ ලැබුවා හරි කියලා ඉන්නවා. එතකොට එතන තියෙන්නේ එතන කවුරු හරි පොඩි කාලේ කියලා දෙන්න. නෑ පුතේ, එහෙම නෙවෙයි. සහෝදරතුල ජේසුස්වහන්සේ. එතකොට මං මගේ සහෝදරට ගහන්න මේවා කරන කුණහරුප කියන්න යද්දි මං කියන්නේ නෑ, මෙතන ජේසුස්වහන්සේ ඉන්නවා. එතකොට දෙවියන් වහන්සේගේ වචනයටත් මං ඇහුම් කන් දෙනවා. දැන් ඉන්න මං දැන් තරුණයත් මං බලනවා රත්නපුර පදවියේ. එතකොට මං දකින ගොඩාක් කෙනෙක් ඉතින් පූජාවට ගිහිල්ලා ෆෝන් එකේ ඉන්නේ, මෙසේජ් කර කර වට්ස්ඇප් එකේ තමයි ඉන්නේ. සමහරට ඉන්න පූජාවේ ඒගොල්ලෝ ස්ටේටස් දාලා තියෙනවා. පාද පූජාව තියෙන මේ ස්ටේටස්. ඒතර මං නිකන් අහනවා මේ පූජාව හිටියට ස්ටේටස් දා හිටියද කියලා. ඉතින් ඒගොල්ලන්ට වැරදි කියලා, අපිට එහෙම වැරදි කියලා එහෙම යන්නත් බෑ, ගමනක් නැහැ. නමුත් අවබෝධයක් තිබ්බොත් එම බොහෝ දුරට මේ දේවල් දැන් ඔබතුමා කිව්වාගේනේ ජේසුස් වහන්සේ ස්පර්ශ කරාට පස්සේ හමුණාට පස්සේ after encountering ජීවිත වෙනස් වෙනවා. ඒතර අපිත් මේ වලින් කතා බහ කරලා මේ දේවල් අපි ඉදිරිපත් කරන්නේ යම් කිසි අවබෝධයක් තුළ සක්‍රමේන්තුවට ළඟා වෙන්න පුළුවන් කියන මහඟු විශ්වාසය නිසා බලාපොරොත්තු වෙමින්. ඉතින් ප්‍රේමණීය වැඩිමතුනි, අපි සක්‍රමේන්තු පිළිබඳව කතා කරන්නට අද වැඩසටහන වෙන් කරත් ඇත්තටම අපිට කතා කරන්න බොහෝ දේ තිබෙනවා. ඉතින් අපි මේක යාවත් කාලීන කරන කාරණයක්. මෙයා මේ අදින් කතා කරලා නිම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි උත්සාහ කරනවා තවත් වැඩසටහනක් ඔබ වෙනුවෙන් ගෙන එන්න මේ සක්‍රමේන්තු අවබෝධය පිළිබඳව. විශේෂයෙන් ඔබ ජීවිත කාලය තුළ ලබා ගන්නා ඒ සක්‍රමේන්තු ඔබ මේ වනතෙක්
තිබිච්ච අවබෝධයට වඩා එහා ගිය අවබෝධයක් ලබා දීම අපේ අභිප්‍රාය මන්දයත් ඒ තුලින් ඔබට පුළුවන් දෙවියන් වහන්සේ සමීප කරවන්න අපේ මෙහෙය ක්‍රිස්තුස් වහන්සේ ඔබේ සිතේ ජනිත කරවීම ඒ ජනිත කරවීම උදෙසා මේ සක්‍රමේන්තු කියන දේ අතිශය වැදගත් නිසායි අපි මේ වැඩසටහන ගවේෂණ තුලින් ඒ යථාර්ථය අත්දකින්නට වෙන් කළේ ස්තුතිවන්තනවත් දිනේදී අපිත් එක්ක සම්බන්ධ වුණාට දේවධර්මයේ පිළිබඳ ආචාර්ය ගරු හරිහරන් රාජප්‍රිය පිතුමන්ට ස්තුති පියදමනි ස්තුති ඒ වගේම ලබුම් නාලිකාවේ සභාපති අනුර මිලන්ද සිල්වා මහතාට ස්තුති සභාපතිතුමනි අපිත් එක්ක සම්බන්ධ වුණාට ඉතින් හිතවතුනි අද දිනේ අප අවසානය සනිටුහන් කරන්නම් ගවේෂණ තුලින් තවත් වැඩසටහනක් සමගින් සම්බන්ධ වෙමු ජේසු පිටයි